ආයිබෝන් වලට සුබ දවසක්. ඉතින් ඔයාලා හැමෝම වගේ පොල් ටොෆී කාලා ඇති. ඉතින් එක එක පාටින් පොල් ටොෆී හදන්න පුළුවන්. ඒ වුණාට රස එකම රසක් තමයි තියෙන්නේ හැම පොල් ටොෆීම වගේ. ඉතින් මමත් අද හදන්නේ පොල් ටොෆියක්. නමුත් මේකේ රස නම් ගොඩක්ම වෙනස්. ඇත්තම කිව්වොත් එහෙම කැරමල් රසත් එක්ක පුදුමාකාර රස පොල් ටොෆියක් තමයි අද මම හදන්නේ. මේකට කලරින් දාන්නේ නැහැ. ස්වභාවික කැරමල් පාට තමයි මේ තියෙන්නේ. ඉතින් ඇත්තටම මේක හදන්න ගොඩාක් ලේසියි. මම අරගත්තේ පොල් ගෙඩියක පොළුයි සීනි ග්‍රෑම් 350කුයි විතරයි. ඉතින් මේ ප්‍රමාණයෙන් මම පොල් ටොෆි කෑලි 40කටත් වඩා හදාගත්තා. ඉතින් මේක ඇත්තටම මේ විදිහට හදාගත්තාම ඔයාලට කල් තියාගෙන කන්නත් පුළුවන්. පොල් ටොෆි පරාද වෙන රසයක් තමයි තියෙන්නේ. ඉතින් මම මීට කලින් YouTube වලවත් කොහෙවත් දැකලා නැහැ මේ විදිහට පොල් ටොෆි හදනවා. ඉතින් අපි යමු දැන් වීඩියෝ එක බලන්න. ඉතින් ඔක්කොටම කලින් අපි ටොපි මිශ්‍රණය හදලා දාගන්න තැන සූදානම් කරගන්න ඕන. ඔයාලා කෙසෙල් කොලයක් හරි එහෙම නැත්නම් මේ වගේ තැටියක් හරි එහෙම නැත්නම් ලෑල්ලක් හරි මේ විදිහට පොල් තෙල් ටිකක් ගාලා සූදානම් කරගන්න. ඉතින් කපන්න ගන්න පිහියක් ඒ වගේම තුනී කරගන්න එක වුණත් ලැහැත්ති කරගත්තාම ලේසියි. ඉතින් ඊට පස්සේ මම පොල් අරගන්නවා. ගාගත්ත පොල් මේ තියෙන්නේ ග්‍රෑම් වලින් නම් 300ක් අරගන්න ඕනේ. ඉතින් කිරා ගන්න එහෙම උපකරණ නැත්තම් මේ වගේ පීරිසි අඬු කෝප් එක හොඳට තද කරලා පුරවලා 3ක් ගත්තාම හරි. ඉතින් මේ වගේ තද කරලා පුරවලා 3ක් අරගත්තාම ග්‍රෑම් 300යි. ඊට පස්සේ සීනි අරගන්නවා මම. සීනි ගන්න ඕන ග්‍රෑම් 350ක්. ඒ කියන්නේ මේ පීරිසි අඬු කෝප්පේ මේ ප්‍රමාණයට පුරවලා දෙකක්. ඉතින් පොල් ග්‍රෑම් 300යි සීනි ග්‍රෑම් 350යි. පොල් ගනිද්දි මතක් කරලා කෝප්පෙන් ගන්නවා නම් හොඳට පුරවලා තද කරලා පුරවලා අරගන්න මේ සයිස් අඬු කෝප්පකින්. ඉතින් වැල්ලා ටිකකුත් තියෙනවා නම් ලං කරගන්න. ඊට පස්සේ මම ගත්ත සීනි ටිකෙන් පුරවලා මේ සැඳි 3ක් මේ තාච්චියට දාගන්නවා. දාලා එක අයින් කරගන්නවා. ඊට පස්සේ සීනි ටික ග්‍රයින්ඩ් කරගන්න ඕනේ හොඳට. ඔයාලට හාල් ග්‍රයින්ඩ් කරගන්න වගේ තියෙන ග්‍රයින්ඩින් කප් එක අරගන්න මේකට. අරගෙන මේ විදිහට මේ සීනි ටික කුඩු කරගන්න ඕනේ. හොඳටම පිටි වෙන්න කුඩු කරගත්තාම අපිට ලේසියි. ඊට පස්සේ පොල් ටිකත් ඒ විදිහට ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. ඉතින් පොල් වල ගාන කොටත් ටිකක් හීනියට වගේ ගාගත්තා නම් හොඳයි. ඒ කොහොම වුණත් මේ විදිහට ග්‍රයින්ඩ් කරගත්තාම අපිට හීනියට පොල් හදාගන්න පුළුවන්. ඉතින් මම දෙසරට දාලා තමයි පොල් ග්‍රෑම් 300 ග්‍රයින්ඩ් කරගත්තේ. දැන් හරි ඒ වැඩේ. මං ඊට පස්සේ අපි අයින් කරගත්ත සීනි මේසෙ හැඳි 3 මම එහෙමම ලිපේ තියලා කැරමල් එකක් හදා ගන්නවා. මම අද මේ ටොපි මිශ්‍රණය හදන්න යන්නේ මේ තාච්චියේ. ඉතින් ඔයාලා හිතයි මම non-stick භාජනවල හදනකොට මේවා සාමාන්‍ය තාච්චියක හදන්න බෑ කියලා. ඒ හින්දා මම අද තාච්චියේ හදන්න ගත්තේ. ඉතින් සීනි ටික දාලා ටිකක් වෙලා යනකොට මේ විදිහට පැහැය වෙනස් වෙලා ලස්සන කැරමල් පාටක් හැදෙනවා. ඉතින් මේ වෙලාවේ ඔයාලා ටිකක් කරකවලා අතින් කැරමල් එක කලවම් කරලා ඊට පස්සේ දා ගන්න ඕන වතුර ටිකක්. වතුර කෝප්ප කාලක් විතර දාගත්තා මම. දාලා ආපහු මම මේ විදිහට කරකවලා කැරමල් එක දිය කරගන්නවා. ඉතින් මේ විදිහට හොඳට උතුරලා කැරමල් එක ගල් වෙච්ච ටික දිය වුණාට පස්සේ මේක රිප් ඔෆ් කරලා නිවාගෙන අයින් කරගන්න ඕනේ. ඉතින් හොඳට මතක තියාගන්න ගොඩක් වතුර දාන්නේ නැහැ. කෝප්ප කාලක් හෝ ඊට වඩා අඩුවෙන් දාගත්තත් හොඳයි. මේ වගේ ප්‍රමාණයක් ගන්නවා නම්. ඉතින් අපිට අවශ්‍ය ලස්සන පාට හදාගන්න තමයි දැන් මේ කැරමල් එක මම හදාගත්තේ. ඒ වගේම තමයි කැරමල් එකක් දාලා කෑමක් හදපුවාම ගොඩාක් රසයි. ඒ කැරමල් රසට මම නම් හරිම ආසයි. ඔයාලට මෙහෙම කැරමල් කරගන්න ඕන නැත්තම් නිකන් හදාගන්න. එතකොට නිකම්ම සාමාන්‍ය පොල් ටොෆී තමයි හදන්න පුළුවන් වෙන්නේ. කලරින් ටිකක් එකතු කරලා එහෙම හදාගන්නත් පුළුවන්. ඊට පස්සේ ඒ තාච්චියටම මම දාගන්නවා ග්‍රයින්ඩ් කරගත්ත පොල් ටිකයි සීනි ටිකයි. දාලා හොඳට අතින් කලවම් කරගන්නවා. ඉස්සෙල්ලාම ලිපෝන් කළේ නැහැ තාම. ඊට පස්සේ ලිපෝන් කරලා හැන්දකින් කලවම් කර කර මේක හොඳට හදා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට හැඳිගගා ටිකක් වෙලා යනකොට තේරෙනවා සීනි ටික දිය වෙලා හොඳ තෙත ගතියක් දැනෙනවා. ඉතින් මේ දුඹුරු පාටට වගේ පේන්නේ කැරමල් හදපු භාජනයේටමනේ මම දැම්මේ. ඒ නිසා ඉතින් මේ විදිහට හොඳට මේක කලවම් කර කර මේ පැණිපොල් එක හදා ගන්න ඕනේ අපි. ඊට පස්සේ හරියට විනාඩි 5ක් ගියාට පස්සේ තමයි මම හදාගත්ත කැරමල් එක මේකට එකතු කරේ. ඉතින් ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මුලින්ම දාගන්න උනත් පුළුවන්. සාමාන්‍ය විදිහට අපි පැණිපොල් හදන්නේ කැරමල් කරලා ඒකටම දාලා පොල් ටික ගන්නවා. නමුත් පොල් ටොෆියක් හදන හින්දා තමයි මම මේක හොඳට බ්ලෙන්ඩ් කරලා සිනිදු වෙන්න සීනි පොල් ටිකයි අරගත්තේ.
දැන් මම මේකට වැනිලා තේ හැන්දක් එකතු කරගන්නවා. ඒ වගේම ලුණුත් දාගන්නවා. ලුණු තේ හැඳි භාගයක් විතර. ඉතින් ඔයාලට වැනිලා නැත්තම් එනසල් ටිකක් උඩු කරලා දාගන්නත් පුළුවන් එනසල් ඇට. ඔන්න දැන් හරියට විනාඩි 10ක් ගියාට පස්සේ තමයි මේ තියෙන්නේ. මම හොඳට හැඳි ගගා තවදුරටත් මේක ලිපේම තියාගෙන හැඳි ගා ගන්නවා. දැන් ටික ටික ඔයාලට තේරෙනවා මේක ඝන වෙලා එක ගුලියට වගේ හැදීගෙන එනවා. ඔන්න දැන් හරියට විනාඩි 20ක් ගියාට පස්සේ තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට මම කිරි ටොෆී හදනකොට කිව්වා ගොඩාක් අඩිය අල්ලන පදම වෙනකම් මේක හදාගන්න කියලා. මේක නම් එහෙම කරන්න එපා. මොකද පොල් තියෙන හින්දා එතකොට වියලි ගතිය වැඩි වෙනවා. මම ඔයාලට පෙන්නන්නම් පදම. මේ තාච්චිය ඇලෙන්නෙත් නැතුව එක ගුලියට වගේ හැදෙනවා. ඒ වෙලාවේ ඔයාලා චුට්ටක් මේ විදිහට වතුරට දාලා බලන්න. මේක වතුරෙන් අතට ගත්තාම මේ විදිහට ගුලියක් වගේ අතට එකතු වෙනවද කියලා දිය වෙන්නේ නැතුව ඒ වෙලාවට හරි. මම ඒ වෙලාවෙම ලිපෙන් අයින් කරගත්තා. මට හරියටම විනාඩි 28ක් 30ක් විතර වගේ තමයි ගියේ මේක හදාගන්න. ඊට පස්සේ මේකට දාගන්න. ඉතින් අලුතෙන්ම හදන කෙනෙකුට වැරදෙන්න පුළුවන්. ගොඩක් වේලිච්ච ගතිය වැඩි වගේ තේරෙනවා නම් තැටියට දාපු ගමන් ආයිමත් තාච්චියට දාලා වතුර ටිකක් දාගන්න. උණු වතුර ටිකක් දාගන්නවා නම් හොඳයි. කෝප්ප කාලක් විතර දාලා මෙලෙක් කරලා මේ විදිහට තැටියට දාලා ආයි හදාගන්න. එතකොට වැරදෙන්නේ නැහැ. ඉතින් මේ ඔයාලට පේනවා ඇති පදම මේ විදිහට තමයි මේක තියෙන්නේ. මේ ටිකක් දැන් නිවිලා තියෙන්නේ අල්ලනකොට මේ විදිහට ගුලියට වගේ අතට තියෙන්න ඕනේ. දැන් හරි. මම තැටියට දාලා මේ විදිහට තුනි කරගන්නවා. ඉතින් ඔයාලට කපා ගන්න බැරි නම් කෙලින් මේ විදිහට අඩි රූලක් තියලා කපා ගන්න පුළුවන් මාක් කරලා. ඉස්සෙල්ලාම අපි ඉරි ඇඳ ගන්න ඕනේ පිහියකින්. වෙන් කරන්න එපා ඉස්සෙල්ලාම. නිකන් මේ විදිහට තියලා ඉරි ඇඳ ගන්න යටටම. තද කරලාම ඉරි ඇඳ ගන්න. වෙන් කරන්න යන්න එපා. ඊට පස්සේ මම මේ විදිහට කපා ගත්තා. ඉතින් එහෙම අඩි රූලක් තියලා කපා ගත්තාම අපිට එක ගානට ටොෆී කෑලි කපා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මම කපලා වෙන් කරගත්තා. මේ තියෙන ලේසියෙම මේක වෙන් කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතාමත්ම රසවත් ටොෆියක් මේක. ඉතින් ඇත්තටම ඔයාලට කහට එකක් බොන වෙලාවට ඉතාමත්ම වටිනවා මේක. කහට එකක් ඒ කියන්නේ සීන් දාන්න නැතුව ප්ලේන් ටිකක් බොන්න නියමයි. ඉතින් අවුරුද්දත් ළඟ ළඟ එනවා. ඔන්න හදන්න අලුත් කෑමක් තියෙනවා ඔයාලට. ගොඩාක් රසයි. ඔයාලත් try කරලා බලන්න. ඉතින් මගේ කලින් හදපු කිරි ටොෆී වීඩියෝ වලට වගේම මේකටත් ඔයාලා ගොඩාක් කැමති වෙනවා කියලා මම දන්නවා. ඉතින් හදලා බලලා මට කමෙන්ට් එකක් දාන්න. ඉතින් නැවතත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි හමු වෙමු. ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.